Welcome to my YouTube channel. ලංකාවේ ඉතා ලස්සනම සංචාරක ස්ථානයක් වන අවගන බුද්ධ ප්‍රතිමාව බලන්න යන් අද මාත් එක්ක. අද මම මේ ගමන ආරම්භ කරන්නේ ලංකාවේ සොබාදහමේ සුන්දරත්වය, ශාස්ත්‍රීයත්වය පිරිබිඹු කරන ප්‍රදේශයක ඉඳන්. කුරුණෑගල ඉබ්බාගම ඉඳන් තමා අද මම අවගන බුද්ධ ප්‍රතිමාව බලන්න යන්නේ. ඉතින් මේ යන අතරමඟ අපිට හම්බුණ සුවිශේෂී ස්ථානත් මම ඔයාලත් එක්ක මේ වීඩියෝ එකකින් බෙදා ගන්නවා. මේ යන අතරමාර්ගයේ ඉබ්බන්කටුව ජලාශය අපිට හම්බුණා. ඉබ්බන්කටුව ජලාශය කියන්නේ ලංකාවේ මානව ඉංජිනේරු විද්‍යාව මොනවට පිළිබිඹු කරන ජලාශයක්. මේ ජලාශයේ සුන්දරත්වය නිස්කලංක බව වගේම මතක් කරන්න ඕනේ තවත් කාරණාවක් තමයි ඉබ්බන්කටුව ජලාශයේ සංචාරක ආකර්ෂණය දිනාගත්ත සුවිශේෂී ස්ථානයක්. ඒ විතරක්ම නෙමෙයි, මේ ජලාශය මේ කලාපය තුළ ජීවත් වෙන සියලු දෙනාගේම ජල අවශ්‍යතා සම්පූර්ණ කරන්නට සමත් වෙලා තියෙනවා. ඒ වගේම මේ අවට තියෙන කෘෂිකර්මාන්තය දියුණු කරන්නටත් මේ ජලාශයෙන් ලැබෙන දායකත්වය හරිම වටිනවා. අවගන ප්‍රතිමාව බලන්න ගිය මේ ගමනේදී ලංකාවේ ස්වභාවික සුන්දරත්වය කොච්චරද කියලා හිතාගන්න බැරි තරම්. මේ යන ගමන් මාර්ගයේ දෙපැත්තෙම විවිධ ශාකපත්‍ර, ගස්කොළන්, පොකුණු, වැව්වමුණු, කඳුපන්ති, කුඹුරු යායවල්, විවිධ සත්තු, හරිම ලස්සන වටපිටාවක් මේ ගමනාන්තය තුළ තිබුණා. මේ අවසාන ගමනාන්තය පමණක් නොවේ, ගමන් මාර්ගයේද අමතක නොවන අත්දැකීමක් වෙනවා අනිවාර්යයි. කොහොම හරි අවසාන වශයෙන් මේ ගමන් මාර්ගය අපිව ඕගොල්ලන්ව රැගෙන යන්නේ ලංකාවේ ඉතිහාසයේ, පුරාවිද්‍යාවේ, සංස්කෘතියේ ගිලී ගිය සහ විශ්මිත අවගන බුද්ධ ප්‍රතිමාවේ ළඟටයි. දැන් අපි මේ පහු කරමින් යන්නේ මේ ගමන් මාර්ගයේ තියෙන තවත් එක් සුවිශේෂී සන්ධි ස්ථානයක්. ඒ තමයි කලාවැව.
අවකන බුද්ධ ප්‍රතිමාවෙන් නිරූපණය වන්නේ අභය මුද්‍රාව නමින් හැඳින්වෙන බුදුරජාණන් වහන්සේගේ හිටි ඉරියව්වයි. අවකන බුද්ධ ප්‍රතිමාවේ ප්‍රධාන විශේෂත්වය වන්නේ එය සම්පූර්ණයෙන්ම දල වශයෙන් අඩි 40ක් පමණ උසකින් යුත් ගල් කැටයමකින් කරපු නිර්මාණයක් වීමයි. මේ ප්‍රතිමාව තනිකරම කළුගල් පර්වතයකින් ඉතා සියුම් ලෙස නෙලා තියෙනවා. ඒ වගේම මේ ප්‍රතිමාව අවකන බුද්ධ එහෙමත් නැත්නම් අවකන රජමහා විහාරයේ බුද්ධ ප්‍රතිමාව ලෙසද හඳුන්වනවා. මේ ශ්‍රී ලංකාවේ පැරණි මූර්ත කලාව ශිල්ප කලාවේ විශිෂ්ටතම නිර්මාණයක් ලෙස සැලකෙන අතර මේ ක්‍රිස්තු වර්ෂ 5 වන සියවසේ ධාතුසේන රජතුමාගේ පාලන කාලයේදී නිර්මාණය කරන ලද්දක් බව සැලකෙනවා. මේ බුද්ධ ප්‍රතිමාව පිහිටලා තියෙන්නේ සශ්‍රීක හරිත ඒ වගේම ඉතාමත් දර්ශනීය වටපිටාවලින් සමන්විත වූ ග්‍රාමීය පරිසරයක. මේ ප්‍රතිමාව අතීතයේ අතිවිශිෂ්ට ශිල්පීය නිපුණත්වය පිළිබිඹු කරන නිර්මාණයක්. මෙහි සිවුරේ සියුම් නැවීම් සහ බුද්ධ ප්‍රතිමාවේ සංසුන් මුහුණේ ඉරියව් ඉතා සියුම් ලෙස නිරූපණය කරලා තියෙනවා.